Good day to you. Ada suba දවසක් මධ්‍යහනයක් ඔබට මම කැමති මේ දවස්වල ලෝකේ හැමතැනම කරගෙන සංසිද්ධියක් ඔබගේ අවධානයට යොමු කරවන්න. දැන් කොවිඩ් ප්‍රශ්නය ගැන අපිට පේන්න තිබෙන්නේ සෑහෙන ගොඩක් රටවල් වල ප්‍රොෆෙසර්ස්ලා hydroxychloroquine භාවිතා කළ යුතුයි කියලා කියනවා. So many professors, especially the old genre professors who knew their molecular pharmacology, are saying that hydroxychloroquine is effective. Professor Katz, former pharmacology professor of Harvard, ඒ වගේ ප්‍රසිද්ධ මහාචාර්යවරු ඒ කියන්නේ ටිකක් පාරණ විදිහට ඒගොල්ලෝ pharmacology හදාරපු අය කියනවා මේ hydroxychloroquine නොදුන්න එක හරි අපරාධයක් කියලා. ඉතින් අපි අර යලිත් මේ මාතෘකාවට එනවා ඒක වැළක්ුවේ කොහොමද? දැන් virology journal එක 2004 දී අපේ Dr. Fauci කියපු වගන්තියක් මේ hydroxychloroquine antiviral drug එකක් හැටියට effective කියලා එයා කියපු වගන්තියක් දැන් අපිට ලැබිලා තිබෙනවා. So even Dr. Fauci had commented in 2004-5 how hydroxychloroquine is effective as an antiviral agent. ඉතින් අපිට ප්‍රශ්නයක් මතුවෙනවා මේ වගේ කොවිඩ් වෛරසයක් නිපදවලා ඒකට යුතු බෙහෙත දෙන්නේ නැතිව හංගලා මෙපමණ මරණ ගණනක් ලෝකේ වෙන්න සලස්වලා ජාතීන්ගේ දේශයන්ගේ ආර්ථිකය හිර කරලා මොකද්ද මේ ප්ලෑන් එක? මේ ප්ලැන්ඩෙමික් එකේ ප්ලෑන් එක මොකද්ද? මෙපමණ මහත් ව්‍යසනයක් සැලසුම් කළේ මොකද? මේක හදිස්සි වුණ දෙයක්ද? මීට වඩා මීට අමතරව මොනවද වෙන්නේ? So how to weaken the nations so that George Orwell's farm will happen. ඉතින් 1984 දී George Orwell කියන පුද්ගලයා මේ සංසිද්ධීන් දිහා බලන් ඉඳලා එයා කිව්වා මෙහෙම කාලයක් එනවා මත්ස්‍ය න්‍යාය ලෝකේ ක්‍රියාත්මක වෙන. මොකද්ද මත්ස්‍ය න්‍යාය කියන්නේ? ලොකු මාළුවා ඊළඟ එක්කන අපි කියමු මෝර බලයව කනවා, බලය සාලයව කනවා, සාලය හාල් මැස්සව කනවා, හාල් මැස්ස කුනිස්ස වෙන්නේ නැති කනවා. ඉතින් ඒ ගතිය ලෝකේ ක්‍රියාත්මක වෙන කාලයක් එනවා. දැන් අපි දන්නවා ලෝකේ ජාතීන් හැවත් දේශයන් සීමා සහිතව සීමා ඇතිව සීමා ඇතිව ඩිසයින් කරලා තිබෙන්නේ හැම දේශයකටම යුතු තරම් සම්පත් දීලා. ඉතින් අපි දන්නවා අපේ ලංකාව කෘෂිකාර්මික ආර්ථිකයකට තමයි සුදුසු. ලංකාව පානීය ජලයේ තියෙන ගංගා 126ක් හෙක්ටාර් හා සැසඳු කල අපිට වගේ පානීය ජලයේ තිබෙන රටක් වෙන ලෝකෙ නෑ. එපමණ සම්පත් පිරි රටක් ලංකාව. ඒ වගේම හාල් වගේ හොඳ ප්‍රෝටීන් තිබෙන ධාන්‍යයක් නිපදවන්න පුළුවන් නිසා අපේ ලංකාවට කෂියෝක හැදෙන්නේ නැහැ. මොකද හාල් වල බරෙන් 108ක් හොඳ quality protein, good quality protein. ඉතින් අපිට ගොඩක් දේවල් තියෙනවා අපේ ලංකාව ගැන God thank you කියන්න. කෘෂිකාර්මික ආර්ථිකයක් වගේම ජලජ සම්පත් රට පුරාම දීවර සම්පත් කොච්චර තිබෙනවද නේද? ඉතින් කුළු බඩු කාලයක් තිස්සේ සිනමන් ඒ කියන්නේ අපේ කුරුඳු සාලොමන් කියන රජුරවන්ගේ මාලිගාවට ගියා කියලා තමයි ඉතිහාස පොත්වල වාර්තා වෙන්නේ. යා ක්‍රිස්තු පූර්ව 970 හිටපු රජෙක්. එතකොට එයාගේ නැව් ලංකාවට ආව බව පේන්න තිබෙනවා. ඒ නැව් ඇවිල්ලා තියෙනවා මන්නාරමේ පෝට් එකට. වරායට ඒ කාලේ මන්නාරමට කිව්වේ මාන්තායි කියලා. දැන් මේ ගොඩක් මේ වගේ දේවල් බ්‍රිතාන්‍යයේ ගවර්නර් කෙනෙක් එයාගේ සර් එඩ්වර්ඩ් ටෙනන්ට් එයා ලංකාව ගැන ලියපු පොතේ Ancient Ceylon කියලා මේ ඔක්කොම බලන්න පුළුවන්. පොඩ්ඩක් Google කරලා බැලුවොත් Ancient Ceylon එයා මේ ගැන පුරාවිද්‍යාත්මක සාක්ෂියතුව ඔප්පු කරලා තිබෙනවා. මම මේ ටික කියන්නේ අපේ රට ගැන කෘතඥපූර්වක වීමටත් අපිට මෙවැනි රටක් දුන්නා වූ දෙවිපැනන් වහන්සේට කෘතඥපූර්ව වීමටත් අපිට තියෙන සම්පත් ටික රැක ගැනීම අවශ්‍යයි කියලා. But my main topic today is who weaken the nations. What is the plan to weaken the nations? නමුත් මගේ මූලික මාතෘකාව දේශයන් දුර්වල කරන්නේ කවුද? මොකද්ද මේ plan එක? So I have taken this up before. මම මේක මීට ඉස්සෙල්ලත් කරලා තිබෙනවා. එක පවුල දුර්වල කරොත් ඕනෑම ජාතියක් දුර්වල වෙනවා. ඕනෑම දේශයක් දුර්වල වෙනවා.
අපේ ලංකාවට පුරාණ කාලේ ඇවිල්ලා තිබෙනවා සලමොන්ගේ නැව්. ඒවලට කිව්වේ ships of Tarshish කියලා. ඒ කියන්නේ මාස 3කට වඩා මුහුදේ ගමන් කළ හැකි නැව් තිබිලා තිබෙනවා. එතකොට අපේ මාන්තායි පෝට් එකේ ලෝකේ හැම ජාතියකගේම වගේ කාසි තිබෙනවා. ඒකට කිව්වේ Great Emporium කියලා. මොකද ලංකාව පෙරදිග අපරදිග එක වූ පෝට් එක තමයි මාන්තායි පෝට් එක. ඒ කියන්නේ අපේ වයඹ මන්නාරමේ පෝට් එක. එතකොට ගාලු පෝට් එකටත් ඇවිල්ලා තිබෙනවා නැව් කුරුඳු ගෙනියන්න. ඒ වගේම ඒ කාලේ තව ගොඩක් විස්තර තිබෙනවා ග්‍රීක Indicopleustes, Indicopleustes. Please read him up. එයාව Google කරොත් ඒ ගැන විස්තර තිබෙනවා. විශේෂයෙන්ම Ancient Ceylon by Sir Edward Tennant. E.W. Tennant, T-E-N-N-A-N-T. එයාගේ පොතේ ගොඩක් විස්තර තිබෙනවා ලංකාවේ පුරාණ සෞභාග්‍ය ගැන. So how do you get at a nation? Weaken the family. පවුල දුර්වල කරොත්. ඉතින් පවුල තමයි දෙවිපියා අපිට දීලා තිබෙන ඉදිරි ආරක්ෂක වළල්ල. ඒක දුර්වල කරොත් රටක් ලේසියෙන් අල්ලගන්න පුළුවන්. ඒ ඔක්කොම විශාල ශිෂ්ටාචාර බලවත් රටවල් දුර්වල වුණේ පවුල දුර්වල වුණාම. Diminish marriage. එතකොට විවාහය අඩු කරනවා. Rupture marriages. විවාහය කැඩෙන දේවල් plan කරනවා. Redefine marriage. ඊළඟට විවාහය පුරුෂයා සහ භාර්යාව අතර නෙවෙයි ඕන කෙනෙකුට ඕන විදිහකට විවාහ වෙන්න පුළුවන්. Promote promiscuity. පොඩි කාලේ ඉඳන්ම ළමයින්ව ලිංගික උත්තේජනයට පුරුදු කිරීම. ඒක තමයි cartoons වල ප්‍රධාන අරමුණ. So cartoons are my digital screen is my research topic. I have presented a research document on the effect of the digital screen on child's career, character and learning. That professional doc is available. It was on the Ceylon College General Practitioners Sri Lanka on their website for continual professional development, but I can send it to you. I'm Dr. Lalith Mendis. My last substantive post was as head of Department of Pharmacology in a state medical faculty. You can send a WhatsApp to +94 77 49 59 214 for these clips or for digital science clips. So promoting promiscuity. එනිසා ලිංගිකත්වය ලිංගික උත්තේජනය වැඩි කිරීම කාටුන්ස් වල විශේෂ පරමාර්ථයක්. ඒ කියන්නේ හොඳ නැති කාටුන්ස් නෙවෙයි විතරක් නෙමෙයි ඊළඟ වයසේ ට්‍රේලර්ස් එනවා. though they say it's age gated ඒ උනාට අර වැඩි වයස් වල ට්‍රේලර්ස් එනවාමයි. Then also cartoons look asexual or very sexitized cartoons. එතකොට ළමයින්ගේ ඇහැට දකින්න ලැබෙනවා කාටුන් වල මේ curves වැඩි කරලා යන ආදි වශයෙන්. ඉතින් promote precocious sexuality. ඉතින් කලට පෙර ළමයින්ව ලිංගික ක්‍රියාවලට ගෙන යාම ඩෝපැමින් උත්තේජනය කරාම ස්ක්‍රීන් එක තුලින් ළමයි ඉබේම ලිංගික ක්‍රියාවලට ඇදීලා යනවා. ඒක dopamine promotes do and then the screen dumps your check back. So our default mode network of thought අපේ මේ ක්‍රියාකාරී සංකල්පනා චක්‍රය මිනිත්තු 45ක් සේලියන්ස් කරන්න මිනිත්තු 15ක් satiety check back හොඳට කරාද නරකට කරාද improve කරන්න කොහොමද ඒ 1 hour cycle එකේ හැමම disrupt වෙනවා dopamine විතරක් කියනවා කරන්න තව කරන්න. That is the basis of gambling and pornography. ඉතින් pornography උනත් සූදු උනත් ළමයින් පොඩි කාලේ මේක පටන් ගන්නවා. ඒ විතරක් නෙමෙයි ඒගොල්ලන්ගේ මත්ද්‍රව්‍ය වලටත් පුරුදු කරන්නේ digital screen එකෙන් එන උත්තේජනය තමයි. So this is a professional subject you need to study. I have written many books. They are available at Brookside Bookshop at 374 Leslie Ranagala Math Borella, available at Vijitayapa and at Sarasabi Bookshops. All over it's available. Also you can go to our website www.apeksha-lanka.org and some downloads are free available. So this is about weakening the family. ඉතින් පළවෙනි එක තමයි පවුල හැම අතින්ම බාල කිරීම. ඒකේ විශේෂ කොටසක් තමයි දෙමව්පියන්ව දරුවන්ගෙන් වෙන් කිරීම. So to separate kids from parents and then separate spouses through long hours of work and
And then perks come with long hours of work, and you are more connected with your secretary or whoever in the workplace than your wife. So there's an intentional design. ඉතින් මේ වැඩ කරන ක්ෂේත්‍රයේ බාහිර පුරුෂයාගෙන් වෙන්වීම, එතකොට දෙමව්පියෝ දරුවගෙන් වෙන්වීම අනාදී මේක අහම්බෙන් නෙමෙයි කියලා තමයි මම කියන්නේ. 2. Run down elected governments. ඊළඟට ලෝකයේම යනවා දැන් අපි දන්නවා ඇමරිකාවේ ප්‍රෙසිඩන්ට් ට්‍රම්ප්ට විරුද්ධව තිබෙන විශාල කැරැල්ල. මම මේ කියන්නේ දේශපාලන පක්ෂයක් ගැන නෙමෙයි. I'm not talking about partisan politics. I'm talking about every elected head of government is being bashed in that kind of fake media, the pro-left liberal media, that the head of state or the health ministry is not doing what properly. Now, who knows to do properly in a pandemic? What are you going to expect? In pandemic එකක් ආවම කවුද දන්නේ කොහොමද කරන්නේ කියලා. ඉතින් හැම රාජ්‍ය ප්‍රධානියෙක්ටම විරුද්ධව ගොඩාක් විවේචන යනවා. මේක මේ පක්ෂ දේශපාලනයක් ගැන නෙමෙයි මම මේ කියන්නේ. මේ ග්ලෝබල් බ්‍රෑන්ඩ්ස්ලා ග්ලෝබලිස්ට්ලා ප්ලෑන් කරලා තිබෙනවා මහජනතාවගේ විශ්වාසය බිඳින්න. තමන්ගේ රාජ්‍ය ප්‍රධානියා හෝ තමන්ගේ රටේ ක්‍රියාත්මක වෙන ප්‍රජාතාන්ත්‍රික uses the democratic procedures and the governance structures. ඒ කියන්නේ මේ governance ව්‍යුහයන් තියෙනවානේ හැම රටකම. ඒවා බිඳින්න, ඒවා කෙරෙහි විශ්වාසය කඩලා සෙනග පාරක් දාලා පෙළගස්වලා rage, rumble, protest ඉතින් වේගයෙන් උදාහසින් තරුණ පරම්පරාව පාරට දියත් කරන්න ඒගොල්ලෝ ඉගෙන ගන්නේ නැහැ. රැකියා කරන්නේ නැහැ. පාරෙම රම්බල් කර කර ඉන්නේ පාටි කරනවා රම්බල් කරනවා පාටි කරනවා රම්බල් කරනවා. You don't think this is a plan? ඉතින් මොකද තරුණ පරම්පරාව කරන්නේ එක්ක පාටි කරනවා එක්ක කෑ ගහනවා. මේක plan එකක් කියලා තේරෙනවද? ඒ නිසා අපි නම් අවුරුදු 60ට වැඩි පරම්පරාව අවුරුදු 40 පරම්පරාව අවුරුදු 30 පරම්පරාව මේ ගැන දැනුවත් කරන්න අවශ්‍යයි. You need to make them sensible and make them understand that there's a plan on to get young people away from studies, away from home, away from competence. ඉතින් මොකද වෙන්නේ? ඒගොල්ලෝ competent නැහැ වෘත්තියන් කරන්න. වෘත්තියන් Godගේ සම්මතයන් රකින්නවා. වෘත්තියන් කියන්නේ ඒවයි professions maintain standards and intention of God. The medical profession, the legal profession, engineering profession, architecture, surveyors, all they preserve ancient landmarks. ඉතින් වෛද්‍ය වෘත්තිය, නීති වෘත්තිය, architecture, engineers, surveyors, මිනින්දෝරු, පුරාණ මිනුම් කණු රැකලා දෙන්නේ දේශයකට කවුද? ඊළඟ පරම්පරාවට. මේ වෘත්තියන් teaching, nursing කොච්චර අවශ්‍ය වෘත්තියන්ද? දැන් අපේ ළමයි අවුරුදු 20 ළමයි කී දෙනෙක් හිතනවාද ගුරුවරු වෙන්න? කී දෙනෙක් හිතනවාද යුනිවර්සිටි ලෙක්චරර්ස් වෙන්න? ඒක නේද ප්‍රශ්නේ. මගේ ඉස්කෝලේ සෙන්ට් තෝමස් කොලෙජ් මම 1970 දෙසැම්බර් මාසයේ A level විභාගයෙන් ලංකාවේ ප්‍රථමයා වුණා. botany, zoo, physics, chemistry තිබුණේ. ඒ වගේම මම medical faculty එකේ හැම විභාගෙම batch top. ඉතින් දැන් කවුද ළමයි කල්පනා කරන්නේ අවුරුදු 20 දී මොනවද ඒගොල්ලෝ කරන්න කැමති? IT, software, games engineers, entertainment, fashion, isn't it? Interior decor. ඉතින් මුළු ලෝකෙම digital revolution එකත් එක්ක digitize කරා. ඒක plan එකක්. එතකොට වෘත්තීන් රකින්නේ කවුද? දන්නේ නැති technocratsලා. formulas වලින්. වෘත්තීන් වල සම්මත රකින්නේ කවුද? දැන් ඔය වෛරස් එකක් හැදුවා, වැක්සින් එකක් ගහනවා. ඒ වැක්සින් එක හරියයිද නැද්ද? ඒක මිනිස් ශරීරයට හොඳද නැද්ද? අපේ ප්‍රතිශක්තියට මොනවද වෙන්නේ වැක්සින්ස් වලින් කියලා හොයලා බලනවාද? ඒව හොයන්න පුළුවන්ද? So science is also now fake. ඉතින් අපිට පේන්න තිබුණා මේ hydroxychloroquine ගැන battle එකේදී කොච්චර science institutions වලට සල්ලි දීලා තියෙනවද drug firms. ඒකයි පේන්න තියෙන්නේ. So when you disrupt the national structures, then you don't know whom to trust. ඉතින් මේක ඌමනාවෙන් කර දෙයක්, run down elected governments so that high-tech bosses will be the all-knowing kings and technocrats. ඉතින් ඒගොල්ලෝ අමුතු රජගොල්ලෝ කට්ටියක් පත් වෙලා තියෙනවා global brands ගැන, digital screen ගැන, එක එක අලුත් විෂයන් ගැන. ඒගොල්ලෝ පරණ වෘත්තීන්, රටකට අත්‍යවශ්‍ය වෘත්තීන්, රටේ මායිම් කණු, codes and covenants කඩලා දාමු කියලා. codes කියන්නේ සීමා, covenants කියන්නේ ගිවිසුම් නේද? ඒවා කඩලා දාමු. විවාහය ගැන අම්මා තාත්තා එක්ක දරුවන්ට තියෙන දේවල් නේද? එතකොට doctorsලා patientsලා එක්ක තියෙන ගිවිසුම්.
ඉතින් මේවා ගැන අපි සලකන්න වෙලා තිබෙනවා මේ පැන්ඩෙමික් එක ආපු එක හරි නරකයි. හැබැයි පැන්ඩෙමික් එක නිසා අපිට තේරුණා අපි දන්නේ නැති ගොඩක් මේ ලෝකේ වේගන යනවා. ඒවා අපේ දෛනික ජීවිතයට බලපාන. Pandemic was a horrible thing, but it has awakened people to realize how much of planning goes on that affects our health, family, children, future, nations without our knowledge. ඉතින් කොච්චර ප්ලෑන්ස් තිබෙනවද අපි දන්නේ නැතුව අපේ දේශයන් අල්ලගන්න දේශයේ සම්පත් අල්ලගන්න ග්ලෝබල් බ්‍රෑන්ඩ්ස් ටිකක්. මේක ඉස්සර තිබුණු දක්ෂිණාංශික වාමාංශික ප්‍රශ්න නෙමෙයි මේවා. මේවා දැන් මේ ග්ලෝබල් බ්‍රෑන්ඩ්ස් යන හැටි මේ ටෙක්නොක්‍රැටික් ලෝකයක්. ඒ කියන්නේ තාක්ෂණ කිංස්ලා ඉන්නවා අපිට පේන්නේ නැති. ඩිසයිනර් සයන්ටිස්ට්ලා ඉන්නවා ලෝකෙම හැමෝගෙම හෙල්ත් කුක්අප් කරන. ඒ කියන්නේ සෞඛ්‍ය මහ පරිමාණයෙන් විගුණන්න හදන්නේ සෞඛ්‍ය. ඒකයි ප්‍රශ්නේ. දැන් 1960 දී 40ක් 60ක් අයිතිව තිබුණා. 1970 වෙනකොට 30ක් 70ක් අයිති කරගත්තා. 1980 20ක් 80ක් අයිති කරගත්තා. gross domestic product and turnover. එතකොට 1990 වෙනකොට 10ක් 90ක් අයිති කරගත්තා. ඒ කියන්නේ 90ක් ජනගහනයට ඉතුරු වුණේ 10%යි. එතකොට 2000 වෙනකොට 101ක් 99ක් අයිති කරගත්තා. දැන් වෙනකොට 0.01. එහෙම තමයි post covid ලෝකේ යන්නේ. ලෝකේ සම්පත් turnover gross domestic product access වලින් 99.99ක් තියෙන්නේ 0.01 වන ජනගහ 0.01ක් වෙන මහා පරිමාණ සුපිරි ධනපතීන් අතේ. මේක දේශපාලන කතාවක් නෙමෙයි. මේක සමාජ විද්‍යාත්මක සංසිද්ධියක්. අපි මොකද කරන්නේ? So they run down elected governments. ඒ නිසා හැම රටේම පත්තු රජයට වැඩි කරගෙන යන්න අමාරු ලෙස ගොඩාක් ක්‍රමවේද යෙදමින් පවතිනවා. බටහිරත් එහෙමයි, ආසියාතික රටවලත් එහෙමයි, අප්‍රිකාවේ රටවලත් එහෙමයි. ඒ කියන්නේ අප්‍රිකාවේ රටවල් තුනක ලොකු ප්‍රොටෙස්ට් එකක් යනවා. කෙන්යා, නයිජීරියා and ටැන්සේනියා. මැඩගස්කාර්ලත් ඔය ප්‍රොටෙස්ට් එක ගියා. මේ ගෝලීය හෙල්ත් ඒජන්සි එක ළමයින්ට සහ කාන්තාවන්ගේ සෞඛ්‍යයට අහිතකර දේවල් මේ ග්ලෝබල් පොලිසිස් කියලා ඉම්ප්ලිමන්ට් කරනවා. දැන් මේ ළඟදී ලොකු කචල් එකක් තියෙනවා හැම රටම අබෝෂන් ගබ්සා කිරීම නීතිගත කරන්න ඕනේ. හැම රටම LGBTQ පිළිගන්න ඕන කියලා. නැත්තම් බරප්‍රසාද නැති වෙනවා ආරම්භය කියලා. ඉතින් ඒ විදිහට තමයි ලෝකේ යන්නේ. ඒව ගැන අපිට අඥාන වෙන්න බෑ නේද? So there are technocrats and designer scientists who are the kingmakers. ඉතින් මේ අලුත් කලන්තියේ විද්‍යාඥයෝ සහ technocrats ඒ කියන්නේ තාක්ෂණාධිපති මුළු ලෝකෙම හැම જાතියෙම ඔවුන්ගේ අතට ගන්න ඒගොල්ලන්ගේ අදහස. තුන්වෙනි කාරණාව they engineer migration and brain drain. ඉතින් ඒගොල්ලෝ හැම රටේම ඉන්ටෙලිජන්ට් අයව පිටරටට ආනයනය කරවා ගන්නවා නේද? අපිට අපේ ඉන්ටෙලිජන්ට් අය නැති වෙනවා. brain drain. ඉතින් කොහොමද දුප්පත් ජාතීන් අපි කොහොමද රටක් නගා සිටවන්නේ? ඉතින් අපේ O level ළමයි, A level ළමයි දෙමව්පියන්ට කියනවා ලංකාවේ පාඩම් කරන්න බෑ වෙන රටක ඩිග්‍රී එකක් කරන්න යන්න ඕන කියලා. මොකද්ද ඒ සැලැස්ම? එතකොට ඒ ළමයි දෙමව්පියන්ට නැති වෙනවා, අන්නන්ගිට මල්ලිට නැති වෙනවා, අම්මලා ණය වෙන්න ඕන, තාත්තලා ණය වෙන්න ඕන, ගියක් විකුණලා හරි උගසට තියලා හරි යනවා. So the whole brain drain scheme and engineering migration, nations become poor and they lose their IQ. Now I don't want to be on a continuing gloom doom session, but I want you to see that God was wise and gave every nation resources and brains to keep your sons and daughters in your nation and grow together for generations. Grandmothers, grandfathers, father, mother, children, grandchildren, all to grow together. ඉතින් මම මේ දිගට කිව්වේ හොඳ සැලැස්මක් තිබුණා පවුල බලාගෙන ඉඳීම අම්මා තාත්තා හතරවෙනි පරම්පරාවක් නේද? එතකොට තාත්තලා අම්මලා තාත්තලා දරුවන්ට කරනවා, දරුවෝ තාත්තලා අම්මලාට පෙරලා ප්‍රතිපකාර කරනවා, කෘතඥතාවය දක්වනවා. එහෙම නේද තිබුණේ? Then we also see
that in 1960 1960 වැඩියෙන්ම ලෝක ආර්ථිකයේ ගියේ කෑම සම්බන්ධයෙන් ඒක වැදගත් දෙයක්. 1970 වෙනකොට ඒක පෙරළුණා ටිකක් මේ වෙන ආර්ථික භෝගයන් ආදී දේවල් වලට. 1980 වෙනකොට entertainment, fashion ඒවා ගොඩක් ආවා. 1990 වෙනකොට ආර්ථිකයේ ගොඩක් රන් වුණේ IT වලින්. 2000 වෙනකොට ආර්ථිකයට ඇතුළත් වුණා ගොඩක් addictions, අවශ්‍ය නැති ගොඩක් දේවල්. ඊළඟට underground ආර්ථිකය, පාතාල ආර්ථිකය එන්න වැඩි වුණා. දැන් වෙනකොට ලෝකයේ ධනය circulation එකකින් 3න් 1යි නෛතික රාජ්‍යතාන්ත්‍රික ලෙස බජට් එකට ඇතුළු වෙන්නේ. 3න් 2ක් black money ලෙස තමයි සංසරණය වෙන්නේ. මගේ මොකද්ද මූලික මාතෘකාව? දේශයන් දුර්වල කරන්නේ කවුද? What is my main topic? Who weakens the nations? You can't be ignorant. ඉතින් අපි මේව ගැන අඥාන වෙන්න බෑ. Secondly, what God designed for good, man has really distorted for very few people to become pharaohs. ඉතින් මේක පාරාවල රජ කරන ලෝකයක් වෙලා බොහෝ අය වහල්ලු වගේ උපරිම වැඩක් සහ අවම ආදායමකට ඔවුන් යන්න පටන් ගන්නවා. So the world is being run by pharaohs and the majority of the populace is falling below this constricting network. ඉතින් මේ හුස්ම හිර කරන්නා වූ ජංජාලයෙන් යටට බොහෝ ජාතීන් පත් වෙලා තිබෙනවා. Fourthly, there's engineered civil war and migrant crisis. ඉතින් ලෝකේ හැමතැනම රටවල් වල civil war engineer කරා මැද පෙරදිග වෙච්ච එක පේනවා නේද? So people of that country lost their country and they went to new countries. ඒගොල්ලෝ අලුත් රටවල් වලට ගියා and all those migrants are a very vulnerable group of people for any riot, rumpus and rage. The 3 R's of the times. ඉතින් වෙන රටවල් වලට ගිය අය තම රට අත්හැරලා තම රටට ධනයක් නැති වුණා, තම රටට IQත් නැති වුණා. අනිත් රටවල ඒගොල්ලෝ ඉතා group එකක් හැටියට ඉතින් දැන් ඒගොල්ලන්ව organize කරනවා. මේ කට්ටිය ඒගොල්ලන්ව organize කරනවා මේ ඔක්කොම මේ riot කරන්න, rumpus කරන්න, rage දාන්න, පාරදිග යන්න, පරණ දේවල් කඩන්න ඒගොල්ලන්ව තමයි organize කරන්නේ. So the civil wars were engineered and the migrant crisis was engineered. It's very clear. ඉතින් එසේ අර මේ ගොඩාක් migrants ලා කියන්නේ කවුද? තම රට අත්හැරලා යන අය සංක්‍රමණිකයන් නේද? ඒගොල්ලන් ඔක්කොම ඒක plan එකකට වෙලා තියෙන්නේ. Fifthly, engineer sectarian and minority conflicts inside a given nation. ඊළඟට ඒගොල්ලෝ සුළුතර අයිතිවාසිකම් LGBTQ children rights එක සුළුතර අයිතිවාසිකම් රට තුල වැඩි කරනවා. ඒ යුද්ධේ රටක් සංශක්තිය ඇතිව කරගෙන යන්න බැරි වෙනවා. So the nation is internally divided according to the all kinds of rights that are propped up and fought for, and younger generation are violently set up for it. Is this not a plan? Itin make a plan එකක් වගේ නේද පේන්නේ. Generations are divided, and sixthly, the dividing of the generations becomes very easy because of the digital screen. Itin මේ digital screen එකෙන් කරගෙන යන විප්ලවය නිසා the generations පරම්පරාවෙන් කරන්න බොහොම ලේසි වෙලා තිබෙනවා. Hardly a house where they sit together for dinner. ඉතින් කොයි ගෙවල් හරිම අඩුයි ඔක්කොම එකට ඉඳගෙන කෑම වේලක් ගන්න. Such is the division. One is having pizza in his room, looking at maybe doing Fortnite, or another one, you know, in another එකනාගේ කාමරවල. ඒක තමයි මේ digital screen එක ප්‍රධාන ආයුධයක් පවුල කඩන්න පරම්පරාවෙන් කරන්න. So digital screen is a main weapon to divide the generation. I'm not saying don't use the digital screen. All I am saying is have another eye on it. මම මේ කියන්නේ digital screen එක පාවිච්චි කරන්න එපා කියලා නෙමෙයි. මම මේ කියන්නේ digital screen එක පාවිච්චි කරනකොට දේශයකට වෙන්නේ මොකද්ද? පවුලට වෙන්නේ මොකද්ද? ඔබේ ළමයාගේ අනාගතයට වෙන්නේ මොකද්ද කියලා බලන්න. Then seventhly, parents have become corporate slaves with long hours of work and pernicious perks. What do I mean by pernicious perks? ඉතින් දෙමව්පියන් වැඩ කරන තැන්වලින් ගොඩාක් කල් වැඩ කරන්න ඕන. එන්න ඒගොල්ලන් වැඩ කරන ප්‍රමාණයට ධනෙ උපීමට ගොඩාක් අවර්ස් වැඩ කරන්න ඕන. සැටර්ඩේ වැඩ කරන්න ඕන. සන්ඩේ වැඩ කරන්න ඕන.
වෙන රටවල වැඩ කරන්න ඕන. Home is neglected, and then is it worth? Then you get into debt for the second car, debt for another house. ඉතින් ණය වෙනවා අරක කරන්න මේක කරන්න, debt for the grand holiday. ලොකු යන්න එපා, ලොකු holiday එකකට යන්න ණය වෙනවා. මොකද මේ plan එක? Ultimately you come home very tired from your holiday. Nothing has happened to the family. It was an entertainment fantasia. ඉතින් මේ entertainment fantasia කියන්නේ අර Alice in Wonderland වගේ නේද? මේක ඇත්ත ලෝකයක් නෙමෙයි. Fake has become real. Virtual reality people think is reality. ඉතින් අර screen එකෙන් පෙනෙන, so John Maynard Keynes drove the consumerist economy. John Maynard Keynes කිව්වා ඉල්ලුම වැඩි කරන්න, එතකොට සැපීම වැඩි වෙනවා. You will have unending growth. He said increase the demand, supply will increase, you will have unending growth. So here we have landed consuming everything, ecology, oceans, corals, leaving nothing for our next generation. ඉතින් අපි පරිභෝජනය කරලා ඊළඟ පරම්පරාවට සාගරයක් නැහැ, සාගරේ corals උත් නැහැ. So it's a very sad situation. So what am I saying? Take stock. Take stock. Be faithful to your family. I have given 10 indices. Family fidelity, I hope I can recall it. Then kids, sacrifice, altruism for kids. Then parental gratitude, friend reciprocity, spiritual devotion. ඉතින් දෙමව්පියෝ ළමයි අතර තියෙන සම්බන්ධකම්, දීර්ඝකාලීන මිත්‍රයෝ, විවාහය හැමදාම ජීවිතේ. මේවලට අපි විශ්වාස. So we need what shall I say? We need a stability index, and you need to do a little homework and see what you think is providing for your stability index. ඔබ පොඩ්ඩක් මේ ස්ථායීතාවයේ දර්ශකයකට ලකුණු දාලා බලන්න ඕන. මට ඒවා 10ක් තියෙනවා. අද ඔක්කොම කරන්න බෑ. I can't do everything today. Send me a WhatsApp +94 77 49 59 214. I will send you the what did I call it? Stability index. I also called it altruism, loyalty, protect your spiritual genome. මම ඒකට කිව්වේ ඔබගේ ආත්මික genome එක රැක ගන්න ඕන. Family genome එක. Now we have a physical genome, and God has designed many processes into your physical genome, DNA chromosomes, to keep it without getting into a cancerous situation. Okay. Cancer comes from the DNA and the chromosomes going wrong. That's the current cancer explanation. The cancer හැදෙන්නේ අපේ අර වර්ණ දේහ වැරදුනාම. ඉතින් ඒක රැක ගන්න God ගොඩක් ඒවා ඩිසයින් කරලා තියෙනවා අපේ genome එකට. Similarly, we need to take a stock of how is my family genome? How is my social genome? How is my spiritual genome? Call it some corporate thing, like social, spiritual genome or whatever. ඉතින් මේ genome මොකද මේ genome එක වර්ණ දේහ විතර නෙමෙයි, අර අපේ සමාජ චර්යා genome එක ඒකේ තත්ත්වය කොහොමද? Because the forces are working always to destroy. මොකද එක එක බලවේග ඒක නාස්ති කරන්න ක්‍රියා කරන නිසා. 8. The global system selects nationals through whom national resources can be bought over by global oligarchs. දැන් මේ ගෝලීය සිස්ටම් එක හැමතිස්සෙම ක්‍රියා කරනවා ඒ රටේ ටික දෙනෙක්ව තෝරගන්නවා රටේ සම්පත් රටට අහිමි වෙන ලෙස ප්ලෑන් කරන්න. Global oligarchs කියන්නේ ගෝලීය oligarchs. ටික දෙනෙක් රජ වෙන ලෝකයක් හදාගෙන යන්නේ. 9. Ruin immunity of the populace. 9thly, many things are on to ruin your immunity, including seasonal flu shots. That's too much of a technical topic. I have done many COVID science clips. I have done 46. So please go read them, listen to them. මම ඉතින් මේ COVID science clips 46ක් කරලා තිබෙනවා. Ruining immunity of a populace is the ill health industry. So from 2010 or even from 1995, ill health industry is major money. ඉතින් 1995 විතර ඉඳලා ලෙඩ හදලා ඒකට බෙහෙත් කිරීම විශාල මහ පරිමාණ හරිම ලාභදායක ඉන්ඩස්ට්‍රි එක health industry. So now the health the top
economic earner is armament, Yuddha, motor industry. Now in the third place you have ill health industry. No point calling it health industry, this is the ill health. හොඳ නැති ලෙඩ රෝග හදලා මිනිස්සුන්ට බේත් විකුණන එක, cosmetic industry, fashion industry, and toys. All those are major ecology destroying industries. ඉතින් මේවා කොච්චරක් අපිට අවශ්‍යද නේද? So take care. I need to finish this soon. 10thly, engineer pandemic to impoverish nation. ඉතින් 10වෙනි කාරණාව අපේ ජීවිත කාලයේදී අපි දැක්කා pandemic එකක් නිර්මාණය කළා දේශයන් දුබල කරන්න. What is my topic? Who is weakening the nations? මගේ මාතෘකාව මොකද්ද? දේශයන් දුර්වල කරන්නේ කවුද? So the pandemic was engineered. Minimize human interaction and call human beings biohazards. ඉතින් එන්න මනුෂ්‍ය එක්ක ගැටෙන එක අඩු කරන්න schools are biohazards, they say. Don't get back to normal school, work from homes. I'm not denying hygienic rules to stop COVID infection. That's a different thing. මම මේ කියන්නේ ඔබගේ රටේ කියලා තියෙන සනීපාරක්ෂක නීති COVID පැතිරීම බලපන්න ඒක වෙන දෙයක්. නමුත් උවමනාවෙන් මිනිස්යන් තනි කූඩුවලට දාලා ඒ මිනිස්යන්ව ටෙක්නොක්‍රැටිකලි පාලනය කරන්න විශාල වැඩසටහනක් යනවා. ඒ ගැන ඔබ සැලකිලිමත් වෙන්න. So in my life design, you know, I was an atheist till I became first in the island in our A-level exam, just getting into the medical faculty. I became first in the island. I studied at St. Thomas's College. මම ඉගෙන ගත්තේ ශාන්ත තෝමස් විද්‍යාලේ. මම ඒ අවුරුදු 1970 ලංකාවේ පළවෙනි වුණා A-level විභාගේ. ඒ කාලේ මම කොහෙත්ම God කෙනෙක් ගැන හිතුවම නැහැ. පස්සේ ඉතින් ඇති වූ යම්කිසි අත්දැකීම් තුලින් මට තේරුණා මගේ මේ හදවත එන්න පොඩි වෙනවා ඔළුව ලොකු වෙනකොට. So I realized there is an inversely proportional relationship between brain brilliance and heart warmth. Think about it. ඉතින් මට තේරුණා බුද්ධිය වැඩි වෙනකොට හදවතේ සානුකම්පාවයි බුද්ධියේ මනස්කාන්තය අතර ප්‍රතිලෝම වශයෙන් සමානුපාතික සම්බන්ධකමක් තියෙනවා අර බොයිල්ගේ නීතිය වගේ. You know, pressure and volume relationship, brain and heart. Check how you have done. ඔබත් පොඩ්ඩක් පරීක්ෂා කරලා බලන්න ඔබගේ මොළේ වැඩි වෙනකොට මේ හදවත shrink වුණාද. ඒ කාලේ තමයි මම මේ ප්‍රශ්නෙට මුහුණ දීලා I came to decide intellectually really that life without God, man playing God, is worse than God being God. මට තේරුණා මේ කාලේ වෙනකොට මේ දෙවියන් නැතිව මනුෂ්‍යයා දෙවියන් වීම මෞංකාර දෙවිඳුන් දෙවියන් වෙනවට වඩා බරපතල ප්‍රශ්නයක්. Think about it. How you have played God. Has it gone well with you, for your family? ඉතින් මනුෂ්‍යයා දෙවියෙක් නැහැ කියලා science දෙවියෝ කරලා ඊළඟට fake science හැමතැනම Oxford, Cambridge funded by drug firms. So many other places. It's out in the open. There are British governmental inquiries now, not knowing how much China influence is inside academic institutes. Lancet, New England Journal of Medicine, we long hailed them. You know, soon after hospital, I would run to the SLMA library to check what N.E. James is saying, what Lancet is saying, and the North American clinics. They were my daily habit. ඉතින් අපි ඒ කාලේ තරුණ වෛද්‍යවරු හැටියට ඇකඩමික්ස්ලා හැටියට කෙලින්ම SLM එකට දුවගෙන යන්නේ මේ NEJ New England Journal එක බලන්න Lancet එක බලන්න. දැන් මොකද්ද වෙලා තියෙන්නේ? Articles retract කරනවා and random control clinical trials have become utterly unreliable. ඒ trials වලින් මොනවා කරනවද කියලා දන්නේ නැහැ. Raw data පේන්නේ නැහැ. Statistical stratifications ගොඩක් තිබෙනවා. So think about it. Whether we have done that well, making man God. Maybe it's time for conviction and reorientation. We might need a shepherd in our life. අපිට අපේ ජීවිතයට මාර්ගෝපදේශකේ ඉන්දියරෙක් අවශ්‍ය වෙන්න පුළුවන්. නැත්නම් මහා පරිමාණයෙන් ගොඩාක් රටවල ජනතාව බුද්ධිය බලය කරගත්ත බුද්ධිය පීඩකයන් ලෙස පාවිච්චි කරලා ගොඩාක් සෙනග හරි අමාරුවෙන් ජීවත් වෙනවා. So when brain becomes an oppressor,
it's a terrible thing, isn't it? So at least we need to think again what's really ruling us. Thank you for listening.